අයිබෝන් යාළුවනේ හැමෝටම this is Samsung Galaxy A52. ඉතින් ඔයාලා හැම කෙනෙක්ම දන්නවා ඇති Samsung සමාගමේ mid range ගණයට flagship එක හැර ගොඩාක් වෙලාට sell වෙන ෆෝන් එකක් තමයි A series එක. ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්ද ගොඩාක් update වෙලා තියෙනවා. Samsung සමාගමෙන් මේ අවුරුද්ද ෆෝන් තුනක්ම release කරලා තියෙනවා. A32, ඒ වගේම A52, ඒ වගේම A72. කතා කරමු A52 එක ගැන. ඉතින් මම දවස් කීපයකට කලින් A32 ෆෝන් එකත් review කරලා තියෙනවා. අද කතා කරමු Samsung A52 ෆෝන් එක හොඳ නරක ඒ හැම දෙයක්ම. ඉතින් මේ ෆෝන් එකේ highlight වෙලා තියෙන ගොඩක්ම 64 quad camera setup එක, 67 water dust resistant එක, දෙකම 90 Hz refresh rate එක. ඉතින් මේවා තමයි මේ ෆෝන් එකේ ගොඩක්ම highlight වෙලා තියෙන්නේ. ඉතින් අද කතා කරමු මේ ෆෝන් එකේ හොඳ නරක ඒ වගේම 65000ක් 70000ක් අතර මේ ෆෝන් එක ඇත්තටම වටිනවද කියලා මම මේ දවස් දෙක මගේ user experience එක අද කතා කරමු. මේ වීඩියෝ එක හැම දෙයක්ම ඉස්සරහට මේ විදිහට ෆෝන් රිවියු ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා මගේ channel එකත් එක්ක මේ ඉන්න අනිවාර්ය වීඩියෝ එක like කරලා දාන්න, channel එක subscribe කරන්න, ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මගේ Facebook group එකක් තියෙනවා. ඔයාට ඒකට join වෙලා tech update ගැන ඔයාට ඕනම දෙයක් discuss කරන්න පුළුවන්. යාළුවනේ අපි වෙඩි කතා නොකර ෆෝන් එක unbox කරමු. අපිට front side එකේ Galaxy A52 ඒ වගේම ෆොටෝ එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම වම් පැත්තේ Galaxy A52 ඒ වගේම අපිට පල්ලෙහාට බලා ගන්න පුළුවන් මේකේ color එක මොකක්ද ඒ වගේ variation එක. ඒ වගේම උඩ ඒ වගේ මේ පැත්තේ කිසිම දෙයක් බලා ගන්න විදියක් නැහැ. අපි වෙඩි කතා නොකර ෆෝන් එක unbox කරමු. ඉතින් මම හිතනවා ඔයාලා මාත් එක්කම experience එක ගනි කියලා වෙනම experience එකක්. ඉතින් ඔන්න මම මේක unbox කරනවා. ඉතින් මේක unbox කරනකොට වෙනම feeling එකක්. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒ experience එක ඔයාලත් ලබනවා ඇති කියලා මම හිතනවා මාත් එක්කම. ඉතින් කෙසේ වෙතත් මම උර කොහොම හරි ඉරා ගත්තා. මේ විදියට seal එක කපලා පස්සේ wow wow ඉතින් වලට සබ්ජෙක්ට් එක ඇහෙනවා ඉතින් වෙනම ෆීලිං එකක්. wow ඔන්න මේ විදිහට තමයි අපිට බොක්ස් එක බලා ගන්න පුළුවන් නේ. අපිට paper box එකක් sim tool එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් device එක type C cable එකක්, adapter එක, 25 watt fast charger එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ box එකේ අපිට hand free එකකුයි back cover එකකුයි අපිට බලා ගන්න විදිහක් නැහැ. දැන් කතා කරමු මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ කලර් කීපයකින් මිලදී ගන්න පුළුවන්. මං ගාව තියෙන්නේ ocean blue කලර් එක. ඉතින් මේක front side එක අපිට punch hole display එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම back side එක ගත්තොත් එම ඔයාලා හැම කෙනෙක්ම දන්නවා ඇති flagship එක ගහපු device එක camera model එක තමයි අපිට මේකෙදිත් බලා ගන්න පුළුවන් නේ. හැබැයි A32 එක අපිට camera ටික විතරක් තියලා module එක නැතුව මෙතනදී අපිට module එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මාරම යුනික් ලුක් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම බෑක් සයිඩ් එක අපිට සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික්, ඒ වගේම ෆ්‍රේම් එකත් ප්ලාස්ටික් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි මේක ෆොලි කාබනේට් එකෙන් තමයි අපිට ගහලා තියෙන්නේ. හැබැයි මේක අතට ගත්තාම අවංකම කිව්වොත් තමයි ඇත්තටම මට දැනෙච්ච විදියට cheap feeling එකක් තමයි මට ඇත්තටම අතට දැනුනේ. ඒක එක එක්කනට දැනෙන විදිය වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මෙයාලා ගිය අවුරුද්ද වලට ෆෝන් වලට ප්ලාස්ටික්, ඒ කියන්නේ ප්ලාස්ටික් එක ප්ලාස්ටික් විදියට තමයි මෙයාලා රිලීස් කරේ. ඒවට ගොඩක් ස්ක්‍රැච් වෙනවා. ඒ වගේම ෆින්ගර්ප්‍රින්ට් හිතන නිසා වෙන්න ඇති මෙයාලා මේ අවුරුද්ද පොලි කාබනේට් එකක් යොදලා තියෙන්නේ. හැබැයි මට මේක ගොඩක් වෙලාට ෆින්ගර්ප්‍රින්ට් හිතෙනවා අඩුයි. ඒ වගේම ස්ක්‍රැච් වෙන්නත් අඩුයි. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ ඔයා බෑක් කවර් එකක් දාලා යූස් කරනවා නම් හොඳයි කියලා තමයි මගේ මතය නම්. ඒ වගේම මේක ඕවරෝල් ගත්තොත් එමේ ඩිසයින් එක ඇත්තටම අතර ගත්තාම පොඩි cheap feeling එකක් තමයි මට බලා ගන්න හම්බුනේ. ඒකේ ඔයාලට වෙනස් වෙන්න පුළුවන්. ඔයාලා මේක දැනට මට ඔයාලා යූස් කරනවා නම් අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න.
දකුණු පැත්ත අපිට බලා ගන්න පුළුවන් නේ power button එකයි ඒ වගේම volume button එකයි. හැබැයි එක අතින් use කරනකොට පොඩ්ඩක් අමාරුයි reach කරගන්න පොඩ්ඩක් phone එක ලොකු නිසා. අපිට bottom එක බලා ගන්න පුළුවන් main speaker එක, ඒ වගේම type C port එක, ඒ වගේම microphone එක, ඒකත් එක්ක අපිට බලා ගන්න පුළුවන් 3.5 headphone jack එක. හැබැයි මේ port එක තිබුණාද අපිට box එකේදී hand free එකක් අපිට බලා ගන්න විදියක් නෑ. ඉතින් ඒකට නම් appreciate කරන්න ඕනේ. මොකද අපිට 3.5 headphone jack එක දුන්නට හැබැයි කනගාටුව තමයි අපිට box එකේදී hand free එකක් අපිට බලා ගන්න විදියක් නෑ. වම් පැත්තේ අපිට කිසිම දෙයක් අපිට බලා ගන්න විදියක් නෑ. top එක අපිට බලා ගන්න පුළුවන් SIM tray එකත් එක්ක ඔයාලට SIM දෙකක් use කරනකොට ඔයාලට memory card එකක් use කරන්න බෑ. ඒ වගේම ඔයා memory card එකක් use කරොත් තමයි one SIM තමයි ඔයාලට use කරගන්න පුළුවන් නේ. ඒ වගේම මේකත් එක්කම secondary microphone එකත් අපිට බලා ගන්න පුළුවන්. ඒකේ gram 189ක් විදියට තව විශේෂත්වයක් තමයි auto dust resistant එක IP67 විදියට අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට phone එක හරි කොයි හරි වැස්ස එකදී හරි තැමුණොත් තමයි ඔයාලට ආරක්ෂා කරගන්න පුළුවන් විනාඩි 30ක් විදියට. මේ phone එකේ security විදියට අපිට බලා ගන්න පුළුවන් නේ in display fingerprint එකක්. ඉතින් ඔයාලට පේනවාද මේක කොච්චර fast කියලා. හැබැයි මේක තප්පර ගානක් හරි animation එක යනකොට පොඩි delay එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම side mount fingerprint එකකට වඩා මේක පොඩි delay එකක් අපිට ඇත්තටම තප්පර ගානක හරි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක කොහොම හරි අපිට බලා ගන්න පුළුවන් in display fingerprint එකක්. ඉතින් ඒකත් එක්කම face unlock එකත් ගොඩාක් fast විදියට අපිට unlock කරගන්න පුළුවන්. දැන් කතා කරමු මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන. අපිට පංච් ඩිස්ප්ලේ එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. ඒ වගේම සයිස් එක අඟල් 6.5ක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒකත් එක්කම Samsung සමාගමෙන් Super AMOLED ඩිස්ප්ලේ එකක් තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් එක්ක අපිට 90 Hz refresh rate එකක් අපිට බලා ගන්න පුළුවන්. resolution එක අපිට බලා ගන්න පුළුවන් 1800යි. ඒ වගේම 2400 pixel විදිහට අපිට බලා ගන්න පුළුවන්. 407ක PPI ආගයක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රොටෙක්ෂන් වෙලා තියෙන Corning Gorilla Glass 5 එකත් එක්ක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා හැම කෙනෙක්ම දන්නවා ඇති Samsung සමාගමේ Super AMOLED display එක ගත්තොත් එමේ ආයි වචන දෙකක් තුනක් නැහැ. ඉතින් ගොඩක් හොඳ quality එක විදියට අපිට ඕනම දේ තුද use කරනකොට වීඩියෝ බලනකොට YouTube එක එහෙම නැත්නම් ෆිල්ම් එකක් බලනකොට කිසිම ගැටලුවක් නැතුව අර මේ display එක ඔයාලට use කරගන්න පුළුවන්. ඉතින් ඒක නම් අපි වෙඩි කතා නොකරන එක තමයි අපේ හොඳ. ඒ වගේම outdoor use කරද්දිත් එම අපිට 800ක nits ගණයක් අපිට අත්තරම් බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක අපිට sunlight තුලදීත් අපිට කිසිම ගැටලුවක් නැතුව මේ display එක ඔයාලට use කරගන්න පුළුවන්. display එක ගැන නම් ඔයා day to day use කරනකොට ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මේක මට recommend කරන්න පුළුවන්. ඉතින් දැන් කතා කරමු මේ ෆෝන් එකේ performance ගැන. ඉතින් මං ගාව තියෙන variation එකේ 8GB RAM ඒ වගේම 128GB storage. ඉතින් මේක 6GB variation එකක් අපිට බලා ගන්න පුළුවන්. හැබැයි ඒක ලංකාවේ තියෙනවද කියලා මම නම් දන්නේ නැහැ. ඉතින් මේකේ chipset එක අපිට බලා ගන්න පුළුවන් නේ Qualcomm Snapdragon 720G chipset එකේ 8 nanometer එකත් එක්ක octa-core CPU එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. ඒ වගේම Adreno 618 GPU එකක් තමයි අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ 720G chipset එක අපිට අවුරුද්දක පරණ chipset එකක් තමයි මේ ෆෝන් එකේදී අපිට දීලා තියෙන්නේ. හැබැයි මේ chipset එක මේ බජට් එකට සෑහීමටපත් වෙන්න බෑ. හැබැයි මේ chipset එක ගොඩක් optimize වෙලා තියෙන නිසා ගොඩක් stable විදියට අපිට ඇත්තටම බලා ගන්න පුළුවන්. ඒ වගේම day to day use කරනකොට heavy application multitasking කරනකොටත් ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මේ 8GB RAM එකත් එක්ක ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඔයාලට use කරගන්න පුළුවන් day to day. ඒ වගේම ගේමින් ප්ලේ කරනවා නම් ඔයාලට PUBG එක ඔයාලට ප්ලේ කරගන්න පුළුවන් වෙන්නේ SD high විදියට තමයි ඔයාලට ප්ලේ කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මම recommend කරනවා PUBG ඒවා ප්ලේ කරනවා නම් blends විදියට ඔයා ප්ලේ කරද්දීම ඔයාලට smooth එකෙන් ඔයාලට ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම Call of Duty එක අපිට බලා ගන්න පුළුවන් max විදියට අපිට ප්ලේ කරගන්න පුළුවන්. එතකොට පොඩක් graphic එක පොඩ්ඩක් load වෙන scene එකක් යනවා. ඉතින් ඒ නිසා මේක high විදියට ඔයාලා ප්ලේ කරනවා නම් Call of Duty ඔයාලට හොඳ smooth එකක් ඔයාලට ප්ලේ කරගන්න පුළුවන්.
I think ඒකත් එක්ක Free Fire එක වලට කිසිම ගැටලුවක් නැතුව ඔයාලට අල්ට්‍රා විදිහට ඔයාලට ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම S9 එකත් මට කිසිම ගැටලුවක් නැතුව මට ප්ලේ කරගන්න පුළුවන් වුණා. ඉතින් අපිට මේ ෆෝන් එක benchmark එක අපිට බලා ගන්න පුළුවන් නේ single core වලින් 533ක් විදිහට, ඒ වගේම multi core වලින් 1503ක් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. I think overall මේ chipset එක ගත්තොත් එම ඔයා day to day use කරනකොට කිසිම ගැටලුවක් නැතුව, ඒ වගේම ඔයා ඉඳලා හිටලා game play කරනවා නම් ඔයාට කිසිම ගැටලුවක් නැතුව මට මේ chipset එක මට recommend කරන්න පුළුවන්. ඒක OS එක විදිහට අපිට බලා ගන්න පුළුවන් නේ Android 11 එකත් එක්ක, ඒ වගේම One UI Samsung ලගේ 3.1 එක තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. ඒ වගේම මේකදී ඔයාට always on display එක ඔයාට බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක ඔයාට dark mode එක, ඔයාට smooth එකට මේ UI එකේ කිසිම ගැටලුවක් නැතුව ඔයාට use කරගන්න පුළුවන්. ෆෝන් එකේ බැටරි එක අපිට බලා ගන්න පුළුවන් නේ 4500ක බැටරි එකක් තමයි. ඉතින් මේක 4500 දාන්නේ නැතුව 5000 දැම්මම තවත් සතුරු වෙන්න තිබුණා. ඒකත් එක්ක අපිට 25 watt fast charger එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාට පැයයි මිනිත්තු 15ක් 20ක් අතරතුරේදී ඔයාලට මේ ෆෝන් එක 100%ක් full charge කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා day to day use කරනකොට ඔයා normal use කරන කෙනෙක් නම් ඔයාලට දවස් එකහමාරක් විදිහට ඔයාලට use කරගන්න පුළුවන්. හැබැයි ඔයා heavy විදිහට එක දිගට ඔයා game play කරනවා නම්, එක දිගට Facebook එක ඔයා ඉන්නවා නම් ඔයාලට පැය 6-7ක් විතර ඔයාලට use කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා moderator කෙනෙක් නම් ඔයාලට අදුම ගානේ දවස් දෙකක් විතර ඔයාලට මේ ෆෝන් එක use කරගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක තව ඔයාලට කියන්න ඕනේ මේක අපිට 60 Hz ඒ වගේම 90 Hz විදිහට අපිට බලා ගන්න පුළුවන්. හැබැයි 60 Hz එකට වඩා 90 Hz එක use කරද්දී එම බැටරි එක normal එකට වඩා පොඩ්ඩක් drain වෙන්න පුළුවන්. කතා කරමු මේ ෆෝන් එක කැමරා එක ගැන. ඉතින් අපිට main camera එක අපිට බලා ගන්න පුළුවන් 64 megapixel aperture එක 1.8 විදිහට. ඒකත් එක්ක අපිට ultra wide එක අපිට 12 megapixel, ඒ වගේම macro එක 5 megapixel, depth එක 5 megapixel විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක වඩා වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන් 4K 30 fps දක්වා, ඒ වගේම 1080p, ඒ වගේම 60 fps දක්වාට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම front camera එක 32 megapixel, ඒ වගේම aperture එක 2.2 විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක වඩා රෙකෝඩ් කරගන්න පුළුවන් 4K 30 fps දක්වා. අපිට මේ sample දෙක දැක්කම තේරෙනවා ඇති කොච්චර quality අපිට color එක ගත්තොත් එම dynamic එක, ඒ වගේම saturation එක ගත්තොත් එම අපිට ගොඩාක් ලස්සන, අපිට color එකත් එක්කම ගොඩාක් ලස්සන photos එම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒකට නම් මට recommend කරන්න පුළුවන් කැමරා එකේ මේ budget එකට ඔයාලට හොඳ quality photos ඒ වගේ videos එම ඔයාලට record කරගන්න පුළුවන්. මේ phone එකේ අවසාන වශයෙන් ගත්තොත් එම මේක මට recommend කරන්න පුළුවන්ද කිව්වොත් එම ඔව් මට මේ phone එක recommend කරන්න පුළුවන්. හැබැයි මේ price එකට නෙමෙයි. මේ price එක උනා නම් 55000ක් 63000ක් අතරතුරේදී උනා නම් හොඳයි. හැබැයි මේක 65000ක් 70000ක් අතරතුරේදී චුට්ටක් ඕවර් ප්‍රයිස් තමයි මට හිතෙන්නේ. මොකද අපිට chipset එක මේක අපිට 720G chipset එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ බජට් එකට ඔයාලට මීට වඩා හොඳ chipset එකකට ඔයාලට යන්න පුළුවන්. ඒකත් එක්ක අපිට box එකේදී තව hand free එකකුයි අපිට back cover එකකුයි හම්බුනා නම් තවත් හොඳයි කියලා තමයි මගේ මතය නම්. ඉතින් ඔයා brand value එක ඔයා හිතනවා නම් ඔයාලට හොඳ software experience එකක් බලාපොරොත්තු වෙනවා නම් ඒකත් එක්ක තව විශේෂත්වයක් තමයි මේ ෆෝන් එක වලට Samsung සමාගම මේ පාරේ plan කරලා තියෙනවා අවුරුදු 4ක software update එකක් මේ ෆෝන් එකේදී වලට ලබා ගන්නත් පුළුවන්. ඉතින් මේ ෆෝන් එක ගැන මොකද හිතන්නේ? මේ ෆෝන් එක over priced. මේ ෆෝන් එක මං කියපු දේවල් හොඳ අරක ඒවත් අනිවාර්යෙන් පල්ලින් comment කරනවා. දැනටම මේ ෆෝන් එක use කරනවා නම් ඒවත් අනිවාර්යෙන් පල්ලින් comment කරන්න. ඉතින් ඔයා gaming play කරනවා නම් මට මේ chipset එක recommend කරන්න පුළුවන්. මේක ගොඩක් stable chipset එකක්. හැබැයි price එකත් එක පොඩ්ඩක් සෑහීමකට පත් වෙන්න අමාරුයි මට නම්. ඉතින් ඔයාලගේ අදහසත් අනිවාර්යෙන් පල්ලින් comment කරන්න. ඉතින් ආයෙත් ඊළඟ වීඩියෝ එක අපි හම්බෙමු. සුබ දවසක් හැමෝටම ජය වේවා. හැමෝම පරිස්සමින් ඉන්න.